සුබ දවසක්. ව්‍යවසායකයන්ට අත්සලක් කියන මේ අපේ වැඩසටහනෙන් අද ඔබ එකතු වෙන්නේ බොහොම වැදගත් සබ්ජෙක්ට් එකක් ගැන. එහෙම නැත්නම් බොහොම වැදගත් විෂයක් ගැන. දැන් මේ විෂය ගත්තොත් එimhe අද අපි කතා කරන්නේ මූල්‍ය කළමනාකරණය සහ මූල්‍ය සැලසුම් කරන. එහෙම නැත්නම් financial management and financial planning. මෙන්න මේ financial planning එහෙම නැත්නම් financial management ගත්තොත් එහෙම හුඟක් වෙලාවට අපේ ලංකාවේ ඉන්න ව්‍යවසායකයන්ට ඇති බොහොම බරපතල ගැටලුවක්. මොකද හුඟක් වෙලාවට අපි ෆයිනෑන්ෂල් මැනේජ්මන්ට් එහෙම නැත්නම් ෆයිනෑන්ෂල් ප්ලෑනින් ගැන හිතුවොත් මේ හිතන්නේ හුඟක් වෙලාවට accounting. එහෙම නැත්නම් අපි කොහොමද profit and loss account එකක් හදන්නේ. එහෙම නැත්නම් අපි කොහොමද auditor ගැලපෙන විදිහට අපේ accounts හදන්නේ. ඔන්න ඔය වගේ දෙයක් තමයි finance කිව්වම හැමතිස්සෙම හුඟක් වෙලාවට ඔළුවට එන්නේ. හැබැයි මේ මූල්‍ය කළමනාකරණය එහෙම නැත්නම් මූල්‍ය සැලසුම්කරණය කියන විෂය ගත්තොත් එම මීට වඩා බොහොම ඈතට ගියපු බොහොම ගැඹුරු ඒ වගේම හුඟක් වෙලාවට ව්‍යාපාරයක් එහෙම නැත්නම් ව්‍යවසායකත්වයට ගැලපෙන විදිහට හුඟක් ලොකු දේවල් කරන්න පුළුවන් බොහොම විශාල විෂයක්. ඇත්තම කිව්වොත් ඉතින් දැන් අද අපි මේ වැඩසටහනෙන් කතා කරන්න යන්නේ මූල්‍ය කළමනාකරණය. එහෙම නැත්නම් මූල්‍ය සැලසුම්කරණය හරහා අපේ කරන ව්‍යාපාර වලට මොන විදිහේ තල්ලුවක් එහෙම නැත්නම් මොන විදිහේ පුෂ් එකක් ගන්න පුළුවන්ද කියලා. ඉතින් අද මේ විෂය ගැන කතා කරන්න අපිත් එක්ක එකතු වෙනවා මේ විෂය සම්බන්ධයෙන් බොහෝම ප්‍රවීණ දැනුමක් තියෙන සම්පත්දායකයෝ දෙන්නෙක්. ඉතින් දැන් මේ සම්පත්දායකයෝ දෙන්න කවුද කියලා මම ඔයගොල්ලන්ට අඳුන්වා දෙන්න කලින් මම පොඩි දෙයක් කියන්න ඕනේ. අපේ මේ අද වැඩසටහනේ අපි මේ කතා කරන හුඟක් දේවල් අපි අපේ වෙබ් අඩවියෙන් ඕගොල්ලන්ට ලබා දෙනවා. අපේ වෙබ් අඩවිය තමයි learn.startupxfoundry.com. මෙන්න මෙතනදී අද මේ අපි කතා කරන විෂයපතේ ගැන හුඟක් දේවල් අපි එතනින් කතා කරලා තියෙනවා. ඊට පස්සේ ඒත් එක්කම අද මේ විෂය ගැන විශේෂයෙන් අපි දෙයක් කරනවා. මේකට අදාළ හුඟක් ටෙම්ප්ලේට්ස්. ඒ කියන්නේ අපි කොහොමද profit and loss account එකක් හදන්නේ, එහෙම නැත්නම් අපි කොහොමද මේවට අදාළ කරන financial analyzing එහෙම නැත්නම් modeling වලට අදාළ වෙන දේවල් හුඟක් දේවල් අද මේ අපි කතා කරන දේවල් හරහා අපි අපේ වෙබ් අඩවියේ ඕගොල්ලොත් එක්ක බෙදා හදා ගන්නවා. ඉතින් දැන් ඔන්න මම එන්නම් අපේ සම්පත්දායකයෝ දෙන්න ගාවට. දැන් අද අපි පළවෙනි සම්පත්දායකයා තමයි මාලිංග අරසකුලරත්න මහත්මයා. දැන් මේ මාලිංග අරසකුලරත්න මහත්තයා ගැන ගත්තොත් එම මෙතුමගේ සෑහෙන විශේෂ දේවල් රසක් තියෙනවා. එකක් තමයි මූල්‍ය කළමනාකරණය හා මූල්‍ය සැලසුම්කරණය ගැන කතා කරාට මෙතුමට තියෙන්නේ ටිකක් වෙනස් අධ්‍යාපන පසුබිමක්. මෙතුමා ඇත්තටම පරිගණක විද්‍යාව පිළිබඳ විශේෂ උපාධියක් හදාarලා ඒකේ පළවෙනි පන්තියේ සාමාර්ථයක් අරගෙන මොරටු විශ්වවිද්‍යාලයෙන් එළියට ආපු කෙනෙක්. හැබැයි මෙතුමගේ සම්පූර්ණ වෘත්තීය ගැන බලපුවම ඒකේ හුඟක් වෙලාවට තියෙන්නේ කොහොමද ෆයිනෑන්ෂල් මැනේජ්මන්ට් ෆයිනෑන්ෂල් ප්ලෑනින් කොහොමද කරන්න කියලා. ඉතින් එතන මෙතුම හුඟක් වෙලාවට වැඩ කරලා තියෙනවා විවිධාකාර වෙච්ච ආයතන ගොඩක් එක වැඩ කරලා තියෙනවා. ඉතින් අපි දැන් අත්‍තරම අද කරන්න යන්නේ මෙතුමගේ මේ අත්දැකීම් ඊට පස්සේ දැනුම හරහා ඕගොල්ලොන්ට හුඟක් දේවල් කොහොමද කරන්නේ කියලා තේරුම් බේරුම් කරලා දෙන්න. ඊළඟට අපි යනවා ප්‍රියංවදා ගාවට. ප්‍රියංවදා චන්ද්‍රරත්න. ප්‍රියංවදත් ඇත්තටම සෑහෙන ලොකු දැනුම් සම්භාරයක් තියෙන කෙනෙක්. දැන් ප්‍රියංවදා වැඩ කරලා තියෙනවා මාත් එක්කත් සමහර අවස්ථාවලදී වැඩ කරලා තියෙනවා එක ආයතනවල කොහොමද අපි ෆයිනෑන්ෂල් ප්ලෑනින් කරන්නේ. එහෙම නැත්නම් ෆයිනෑන්ෂල් මැනේජ්මන්ට් කොහොමද කරන්නේ. ඉතින් ප්‍රියංවදාගේ තියෙන ලොකුම දේ තමයි ප්‍රියංවදා හුඟක් වෙලාවට අපිට දෙන උපදෙස් වල තියෙන ලොකු වැදගත්කමක් තියෙනවා. කියන්නේ හරි කොහොමද දේවල් හරියට කරන්නේ. ඊට පස්සේ කොහොමද දේවල් හරි විදියට දකින්නේ. ඊට පස්සේ අපි කාත් එක්ක හරි වැඩ කරනවානේ. ඒ කියන්නේ හුඟක් වෙලාවට ව්‍යාපාර හුඟක් වෙන ආයතනයක වැඩ කරනවා. මේවා වලදී මොන වගේ දේවල්ද අපි සැලකිය යුතු දේවල්. හරි. දැන් මම යන්න කැමති අපේ පළවෙනි ගැටලුව වෙත. දැන් මේ පළවෙනි ප්‍රශ්නේ මම ඇත්තටම අපි යොමු කරන්නේ මාලිංග අරසකුලරත්න මහත්මයාට. හරි. දැන් මාලිංග අරසකුලරත්න මහත්මයා මම දැන් ඔබතුමාගේ මෙන්න මෙහෙම ඇහුවොත් එහෙම. හරි. ඔබ අධ්‍යාපනය ලැබුවේ පරිගණක විද්‍යාව සම්බන්ධයෙන්. ඊට පස්සේ ඔබතුමා අපි ගත්තොත් එහෙම
ඊළඟට කරේ ව්‍යාපාර සම්බන්ධයෙන් කොහොමද මූල්‍ය කල්පනාකරණය කියන්නේ ෆයිනෑන්ෂල් මැනේජ්මන්ට් එහෙම නැත්නම් ෆයිනෑන්ෂල් ප්ලෑනින් කොහොමද කරන්නේ කියලා. දැන් මට පොඩ්ඩක් කියන්න ඔබ ලැබපු අධ්‍යාපනය ඔබ මෙතනට එන්න එහෙම නැත්නම් ඔබ දැනනික තව එකක් මේ වෙනකොට ආයෝජන හැමත් කරනවා. ඉතින් මේ ඔබ ලැබපු අධ්‍යාපනය මෙතනට එන්න කොයි විදිහටද වැදගත් උනේ? හරි. දැන් මම දකින එක දෙයක් තමයි ගොඩාක් වෘත්තීය වල තියෙන දෙයක් මේ විශ්ලේෂණය කියන එක වැදගත්. ඇනලිසිස් ගොඩාක් කරියර්ස් වලට ඇනලයිස් කිරීම ඉතාමත් වැදගත්. ඉතින් මම අර ඔයා කිව්වා වගේ පරිගණක විද්‍යාවනේ මුලින් ඉගෙන ගත්තේ. ඒකේ කම්පියුටර් සයන්ස් and ඉන්ජිනියරින් කියලා ඒරියාස් දෙකක් තිබුණා. ඉතින් ඕකේ අපි එක ගොඩාක් ඉතා විශේෂයෙන් හදාරන දෙයක් තමයි කොහොමද යම්කිසි දෙයක් ඇනලයිස් කරන්න කියලා. ඕන දෙයක් දිහා බලලා කොහොමද මේක විශ්ලේෂණය එක එක කොටස් වලට කඩලා මොනවද මේ අතර තියෙන සම්බන්ධකම් එක කොටස් අතර තියෙන සම්බන්ධකම් ඔය වගේ බලලා ඒ ඩිසිප්ලින් එක ආවා ඒකෙන්ම. ඉතින් අර වෙන වෙන ඒරියාස් වලට ගියත් ඒ පුරුද්ද තිබුණා මට. මොකක් හරි ඇනලයිස් කිරීමේ පුරුද්ද. ඉතින් ඒක මේ දැන් මං කම්පියුටර් වලින් ගියේ නැති වුණාට කරේ එකේ බිස්නස් ඇනලිසිස්, ෆයිනෑන්ෂල් ඇනලිසිස් ඒව කරනකොට මේක සෑහෙන්න රුකුලක් වුණා. මේ අවශ්‍ය. ඉතින් ඒක එකක්. ඊට පස්සේ මං දැන් එක ඒරියාස් වලට යද්දි දැන් එක ඒරියා එකක් තමයි ඉන්වෙස්ට්මන්ට් මැනේජ්මන්ට් කියන එක. ආයෝජන කළමනාකරණ පත්‍රය ගියා. ඒ වගේ එකක් කරන්න ඒකට අදාළ qualifications ගන්න ඕනේ. ඒක තියෙනවා එක programs කරන්න CFA සීමා ඔය වගේව තියෙනවා. ඉතින් මගේ වෘත්තියේ හිටිය වගේ ප්‍රශ්න දැන් කොච්චර දුරට අධ්‍යාපනය බලපෑවද කියන එකනේ මම හිතන්නේ සෑහෙන දුරට ඒක උපකාරී වුණා. හැබැයි ඒක විතරක් මදි. දැන් ඒක දැන් තමාගේ අධ්‍යාපනය යොදවලා ජොබ් එක කරනකොට එනවනේ පළපුරුද්ද එක්ස්පීරියන්ස් එකෙන් හැඩ ගැස් වෙනවා තමා මොන වගේ ප්‍රොෆෙෂනල් කෙනෙක් වෙනවද කියන එක. ඒක ගොඩක් වැදගත්. ඉතින් අර එක්ස්පීරියන්ස් එකෙන් තමා ඉගෙනගත් දේවල් ටික තව දුරටත් ෂාපන් කරගෙන ඉස්සරහට යන්න පුළුවන්. එතකොට තමයි හොඳ සක්සස්ෆුල් ප්‍රොෆෙෂනල් කෙනෙක් වෙන්නේ. හරි. බොහොම ස්තුතියි. ඒක ඇත්තටම බොහොම වැදගත් අදහස් ටිකක් අපිට එතනින් එළියට ආවා. දැන් ඔන්න මම දෙවෙනියට යනවා අපේ ප්‍රියංවදාට. ප්‍රියංවදා මම ඔබෙන් මෙහෙම ඇහුවොත් එම මෙහියුම් පාලනය එහෙම නැත්නම් ඔපරේෂන්ස් මැනේජ්මන්ට් ඊට පස්සේ ෆයිනෑන්ෂල් මැනේජ්මන්ට් එහෙම නැත්නම් මූල්‍ය කළමනාකරණය ඊට පස්සේ තුන්වෙනි එක ගත්තොත් එම ෆයිනෑන්ෂල් ප්ලෑනින් එහෙම නැත්නම් මූල්‍ය සැලසුම් කරන මෙන්න මේ කියන විෂයන් තුන ගත්තොත් එහෙම මේ විෂයන් තුනෙන් ඔබේ තියෙන අත්දැකීම් එක්ක වැදගත්ම වෙලා තියෙන්නේ මොන ඒරියා එකද? ආලෝක මේ ඒරියාස් තුනම ගත්තොත් operations strategy, financial planning and financial management කියන තුනම එකිනෙක හා සම්බන්ධ වෙච්ච එක හා සමාන importance එකක් තියෙන කාරණා තුනක්. operational strategy එක කින් අපි තීරණය කරන අපි මොන ස්කෝප් එකකද වැඩ කරන්නේ මොන ලෙවල් එකකින්ද වැඩ කරන්නේ ඊට පස්සේ මොන මාකට් එක්කද අපි වැඩ කරන්නේ අපේ ප්‍රයිසිං ස්ට්‍රැටජි එක මොකක්ද ඒ හැම දෙයක්මත් එක්ක ඩිපෙන්ඩ් වෙනවා අපේ ෆයිනෑන්ෂල් ප්ලෑනින් කියන එක. මොකද අපි කරන්නේ මේ ඔපරේෂන් ස්ට්‍රැටජි එකේදී හිතන දේවල් වලට මූල්‍යමය වටිනාකමක් දීලා ඒ දේවල් ටික නම්බර්ස් විදියට අපි සැලසුම් කරන එක. එතකොට ඒ අපි ෆයිනෑන්ෂල් ප්ලෑනින් එකකින් කරන සැලසුමෙන් අපි හිතා ගන්න අපි කර යුතු දේවල් ටික හරියට අපිට හම්බ වෙන ඉන්වෙස්ට්මන්ට් එකකින් අපිට තියෙන සම්පත් ප්‍රමාණය උපරිම වශයෙන් පාවිච්චි කරලා අපි හිතාගෙන ඉන්න ගෝල් එකට යන්න මැනේජ් කරන එක තමයි ෆයිනෑන්ෂල් මැනේජ්මන්ට් එකෙන් කරන්නේ. ඉතින් එතකොට මේ තුනම එක හා සමානවම එක දිගටම විය යුතු දෙයක්. කිසිම වෙලාවකදී එකකට එකක් නවත්තන්නවත් එකකින් එකක් වෙන් වෙන්නවත් නැති කාරණා තුනක්. හැම වෙලාවෙම අපි පීරියොඩිකලි මේක අපේ ඔපරේෂන් ස්ට්‍රැටජිස් උත් එක්ක මේ දේවල් අපි හැම වෙලෙම රිවිව් කරන්න ඕනේ. මොකද සමහරක් වෙලාවට අපි මොනම දෙයක් අපි හිතමු අපේ ඔපරේෂන් ස්ට්‍රැටජි එකේදී අපි හිතාගන්න දේවල් අපේ ඉන්න එන්වයරන්මන්ට් එකේ ඉන්න ඉන්ඩස්ට්‍රි එකේ දේවල් අනුව වෙනස් වෙන්න පුළුවන්. ඒ එන වෙනස්කම් එක්ක අපි මැනේජ් කරන අපේ බිස්නස් එකට එන ඉම්පැක්ට් එක වෙනස්. ඉතින් එතකොට ඒ දේවල්
හැම මුළු කාලය පුරාවටම එක හා සමාන විදිහට රිවිෂන් කරන ගමන් අපි මැනේජ් කරගෙන යන්න ඕනේ. හරි. දැන් එතන දැන් ඇත්තටම ඔබ කියපු අදහසත් එක්ක මම දැන් ඊළඟට මාලිංගගෙන් අහන්න කැමතියි මෙන්න මෙහෙම දෙයක්. මොකද අපේ ප්‍රියංවදා කිව්ව දේ සෑහෙන වැදගත්. දැන් මම ගෙනාපු අංශ තුනම ඇත්තටම සෑහෙන වැදගත්කමක් තියෙන ඕනම ව්‍යාපාරයකට. දැන් දෙවෙනියට මම උතන අහන්නේ මාලිංගෙන් හරි. මූල්‍ය කළමනාකරණය ඊට පස්සේ ව්‍යාපාර අධ්‍යයනය එහෙම නැත්නම් ව්‍යාපාර විශ්ලේෂණය ඒ කියන්නේ බිස්නස් ඇනලිසිස්. දැන් ඔය විෂයන් දෙක ගත්තොත් එහෙම the startups and SMEs ඒ කියන්නේ startups සහ සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාර වලට මේ දේවල් ඒ තරම් අපි හිතන්නේ වැදගත් කියලා. නමුත් ඔබේ තියෙන අත්දැකීම් හරහා ඔබ කොහොමද දකින්නේ මේක? ඇත්තටම සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාර වලට startups වලටත් financial management ඊට පස්සේ business analysis කියන දේවල් කොයිතරම් වැදගත්ද? දැන් ඔතන දරවා මුලින් පටන් ගත්ත තැනට ගියොත් ඔයා කිව්වනේ දැන් ෆයිනෑන්ස් කියලා කිව්වම ගොඩක් අය හිතන්නේ මේ ප්‍රොෆිට් ඇන්ඩ් ලොස් එක කොහොමද හදන්නේ? ඔඩිටර්ස්ලාට හරියන්නේ කොහොමද මේ accounts ටික හදලා දෙන්නේ? දැන් ඊට වඩා ලොකු කාර්යයක් කරනවා ෆයිනෑන්ෂල් මැනේජ්මන්ට් කියන එකෙන්. ස්ටාර්ට්අප් එකක් වුණත් SME එකක් වුණත් එකක් තමයි දැන් දෙකේම ඉලක්කයක් තියෙනවානේ මේක වර්ධනය කරන්න ඕන කියලා. ස්ටාර්ට්අප් එකේ අනිත් එක වෙනස තමයි දැන් ස්ටාර්ට්අප් කාලෙදී මොනවද අවිනිශ්චිතභාවය වැඩි. දැන් අවුරුදු 2-3ක් සමහර විට ප්‍රොෆිට්ස් නැතුව යන්නත් පුළුවන්. ඒත් ඊට ලොකු growth එකකට තමයි ඉස්සරහට යන්නේ. දැන් ඔතන ෆයිනෑන්ෂල් මැනේජ්මන්ට් එක කරන පුද්ගලයාගේ ලොකු රෙස්පොන්සිබිලිටි එකක් තියෙනවා. මොකද එකක් තමයි කොහොමද ප්‍රාග්ධනය මොන විදිහටද කැපිටල් එක මොකක්ද මේ ඒකට අවශ්‍ය මුදල් ප්‍රමාණය ලබා දෙන හොඳම විදිහ මේ බිස්නස් එක රන් කරන්න. ස්ටාර්ට්අප් එකක් වුණත් SME එකක් වුණත් ඒක වැදගත්. ඊට පස්සේ කෑෂ් ෆ්ලෝ මැනේජ්මන්ට් කියන එක තියෙනවා. ඒ කියන්නේ දැන් ඉස්සරහට ග්‍රෝ වෙනකොට දැන් සමහර බිස්නස් තියෙනවා හරියට ඔය මූල්‍ය කළමනාකරණය කරේ නැත්තම් රෙවනිව් එක ඒ කියන්නේ පිරිවැය කියන එක ගොඩක් වැඩි වෙලා එක පාටම මේ කලෙක්ෂන්ස් එහෙම කරගන්න බැරි වෙනවා. ඔය ඩේටාස්ලා කියලා කියන්නේ. ඔව්. දැන් එතකොට මුදල් හිර වෙනවා. නායකයන් වැඩි වෙලා දැන් කෑෂ් ඉන්ෆ්ලෝ කියන එක පාට අඩාල වෙලා බිස්නස් එක ඉස්සරහට කරගෙන යන්න බෑ. මගේ ඉතින් මේ දවස්වල හුඟක් බිස්නස් වලට ওই ප්‍රශ්නේ තියෙනවා. ඒක තමයි. ඉතින් ඔය ප්‍රශ්නේ දැන් ෆයිනෑන්ෂල් ඩිසිප්ලින් එකක් කියන එක ගේන්න ඉවහල් වෙනවා හොඳ ෆයිනෑන්ස් මැනේජර් කෙනෙක්. ඉතින් ෆයිනෑන්ෂල් මැනේජ්මන්ට් වල තියෙන ලොකුම කාර්යභාරය තමයි මේක. ඒ කියන්නේ කොහොමද බිස්නස් growth එකට ෆයිනෑන්ස් පැත්තෙන් කොහොමද දායක වෙන්නේ කියන මොකද බිස්නස් growth එකේ කිව්වම ෆයිනෑන්ස් විතරක් නෙමෙයි දැන් මොන වගේ ප්‍රොඩක්ට්ස් මොකද්ද ස්ට්‍රැටජි එක දැන් ඔය කියපු ඔපරේෂනල් ස්ට්‍රැටජි මොකද්ද බිස්නස් ස්ට්‍රැටජි ඒවා කොහොම තියෙනවා ඒවා තිබුණාට ඒක එනේබල් කරන්න ෆයිනෑන්ෂල් ස්ට්‍රැටජි එකකුත් තියෙන්න ඕන. ඒ කියන්නේ මූලමය පැත්තෙමුත් තියෙන්න ඕන ප්ලෑන් එකක් සැලැස්මක්. ඉතින් ඒක හරියට කරෙන්නේ ෆයිනෑන්ෂල් මැනේජ්මන්ට් කියන එක හරියට කරුණොත්. ඉතින් සෑහෙන්න වැදගත් ඒරියා එකක් තමයි මේක. හරි. දැන් මෙතන අපේ දැන් මේ ඇත්තටම අද අපේ මේ කතා බහ හුඟක් වෙලාවට වෙන්නේ එකකට එකක් සම්බන්ධ වෙන විදිහට තමයි අපේ මේ ප්‍රශ්න ඔක්කොම ඈඳෙන්නේ. දැන් මම ප්‍රියංවදාගෙන් අහන ඊළඟ ප්‍රශ්නේ තමයි හරි. බිස්නස් ස්ට්‍රැටජි එකක් එහෙම නැත්නම් ව්‍යාපාර උපාය මාර්ගයකට ෆයිනෑන්ෂල් ප්ලෑනින් එහෙම නැත්නම් මූල්‍යමය සැලසුම්කරණය කොයිතරම් වැදගත්ද? ඒක ඒ කියන්නේ මූල්‍යමය සැලසුම්කරණය පදනම් වෙච්ච විදිහට බිස්නස් ස්ට්‍රැටජි එකක් යන්න ඕනද? ඒ කියන්නේ මූල්‍යමය සැලසුම්කරණය හරහා තමයි බිස්නස් ස්ට්‍රැටජි එක යන්නේ. එහෙම යන්න ඕනද? කොහොමද මේක හරි විදිහට කරන්න ඕනේ? කොහොමද මේක ස්ටාර්ට්අප් එකකට එහෙම නැත්නම් සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරයකට ගැලපෙන විදිහට අපි මේ බිස්නස් ස්ට්‍රැටජි එකයි ඊට පස්සේ ෆයිනෑන්ෂල් ප්ලෑනින් කියන දෙක ගලපන්නේ? ආලෝක බිස්නස් ස්ට්‍රැටජි එකයි ෆයිනෑන්ෂල් ප්ලෑනින් කියන එකයි ගත්තාම ඒක හරියට අපේ බිස්නස් ස්ට්‍රැටජි එක ගොඩක් වෙලාවට ස්ටාර්ට්අප් එකක් හරි SME එකක් වුණාම ඒක අපේ අයිඩියා එක අපි කරන විදිය තමයි අපි ස්ට්‍රැටජි එකෙන් ලියන්නේ. එතකොට මේ අපේ අයිඩියා එක සක්සස්ෆුල් වෙන්න නම් අපි කළ යුතු දේවල් මොනවාද?
අපි ඒකට ඇඩ් කරගන්න ඕන අනිත් ෆැක්ටර්ස් මොනවාද? අපි මාකට් එකට යන්නේ කොහොමද? අපේ මාකට් සෙග්මන්ට් එක මොකක්ද? අපේ ප්‍රයිසිං ස්ට්‍රැටජි එක මොකක්ද? ඊළඟට අපේ ග්‍රෝත් ස්ට්‍රැටජි එක ඔපරේෂනල් ස්ට්‍රැටජි එක අපි ස්කේල් කරන්නේ කොයි ලෙවල් එකකින්ද? කියන මේ හැමදේම ගත්තාම මේ එකිනෙක හා සම්බන්ධ වෙච්ච මේ අංශයන් ටික ඔක්කොම එකතු කරලා ඒවාට හැමදේටම අදාළ වෙන මූල්‍යමය වටිනාකම දීලා ඒ දේවල් ටික එක මොඩල් එකකට දාන එක තමයි ෆයිනෑන්ෂල් ප්ලෑනින් එකෙන් කරන්නේ. ඊට පස්සේ ඒක අපි හිතමු අපිට ඔන්ටර්ප්‍රිනියර් කෙනෙක් විදිහට අපිට ගොඩාක් අයිඩියාස් තියෙනවා. අපි හිතනවා අපිට මේක මාසෙන් දෙකෙන් අපිට දියුණු වෙන්න පුළුවන්. නැත්නම් අපිට අවුරුද්දෙන් දෙකෙන් අපිට ලොකු දේවල් කරන්න පුළුවන් කියලා. හැබැයි අපිට ක්වොන්ටිෆයි කරලා බලන්න පුළුවන්. අගයක් දීලා බලන්න පුළුවන් අපි හිතන අයිඩියා එකේ ඇත්තටම වටිනාකම කීයද? ඒ වගේම දැන් මම ඔන්ටර්ප්‍රිනියර් කෙනෙක් නම් මට හිතන්න පුළුවන් මම හිතන අයිඩියා එක හොඳයි. මේක බ්‍රිලියන්ට් අයිඩියා එකක්. මේකට මෙච්චර මාකට් එකක් තියෙනවා කියලා මම ප්‍රයිසිං ෆැක්ටර් එකකුත් දෙනවා. හැබැයි ෆයිනෑන්ෂල් ප්ලෑනින් එකේදී අපි කන්සිඩර් කරන්න ඕන තව ෆැක්ටර්ස් ටිකක් තියෙනවා. මැක්‍රෝ ඇන්ඩ් මයික්‍රෝ ඉකොනොමික් ෆැක්ටර්ස්. ඒ කියන්නේ ඒ ඉන්ඩස්ට්‍රි එකට අදාළ ඒ ඉන්ඩස්ට්‍රි එකට ඩිරෙක්ට්ලි ඍජුවම බලපෑම් කරන දේවල් ටිකක් තියෙනවා. සහ අපේ ජීවත් වෙන වටාපිටාවේ ගත්තාම තියෙන දේශපාලනික දේශගුණික ඊට පස්සේ වෙන ආර්ථිකමය දැන් මේ කොවිඩ් ඒ වගේ ගොඩාක් දේවලුත් බිස්නස් එකට ඉම්පැක්ට් වෙනවා. එතකොට මම හිතන ප්‍රයිසිං ස්ට්‍රැටජි එක මං හිතන බිස්නස් සෙග්මන්ට් එක ඇත්තටම රියල් වර්ල්ඩ් එකේ වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඔව්. එතකොට ෆයිනෑන්ෂල් ප්ලෑනින් එකෙන් කරන්නේ අර අපි හිතනවා නම් අපි හීනයක් දකිනවා වගේනේ අපේ අයිඩියා එක. ඒක ඩිස්කවුන්ට් කරලා අපිට එක එක වේරියේෂන්ස් දාලා අපිට බලන්න පුළුවන් මොකක්ද අපිට වෙන්න පුළුවන් වර්ස්ට් කේස් සිනාරියෝ එක නරකටම වෙන්න පුළුවන් දේ මොකක්ද? අපි හොඳින් කරොත් වෙන්නේ මොකක්ද? සහ අපි සර්වයිව් වෙන්න නම් මොකක්ද කරන්න ඕනේ? මම හිතන්නේ දැන් බිස්නස් ස්ට්‍රැටජි එකක් අපි හදන්නේ අවුරුද්දකට දෙකකට නෙමෙයිනේ ලොකු කාලයකට. එතකොට ෆයිනෑන්ෂල් ප්ලෑනින් එකෙන් මූල්‍ය සැලසුම් කරන්නේෙන් උදව් වෙනවා. ඒක පොඩි පොඩි කොටස් වලට මාස 3කට අවුරුද්දකට අවුරුදු 5කට වගේ කාල සීමාවන් වලට බෙදලා අපි ඒ අදාළ කාල සීමාවන් වලදී අපි අචීව් කරන්න ඕන මොන ටාගට්ස්ද අපි කියන්නේ KPIs කියලා key performance indicators කියන දේ ඒ කියන්නේ ඔන්ටර්ප්‍රිනියර් කෙනෙක් විදියට මටත් සහ මාත් එක්ක වැඩ කරන මගේ ටීම් එකටත් අපි ටාගට්ස් අචීව් කරන්න අපි ඒ අදාළ කාල සීමාවන් වලදී අපි ඉන්න ඕන කොතනද කියන එක තේරුම් ගන්න අපිට උදව් වෙනවා. එතකොට අපි හිතමු අපි ප්ලෑනින් එක බලලා ආපහු හැරිලා බලද්දී අපි අචීව් කරලා නැත්නම් ඒක අපිටම අපිව රිවිව් කරගන්න හොඳ ෆැක්ටර් එකක් වෙනවා. හරි. දැන් මේක ඇත්තටම සැහැණ දැන් ඔබ කිව්ව කතාව ඇත්තටම හරි. දැන් එතකොට මම මේ ඊළඟ ප්‍රශ්නේ එන්නේ අපේ මාලිංග දැන් අපි කතා කරා මෙතන මේ ප්‍රයිසිං සෙග්මන්ටේෂන් ඊට පස්සේ ටාගටින් ඔන්න වගේ දේවල් කීපයක් ගැන කතා කරා ප්‍රියංවදා. දැන් මම ඔබෙන් අහන්නේ මේ හා සමාන ප්‍රශ්නයක්. දැන් ඔබ ඇත්තටම ගත්තොත් එම ලංකාවේ හෝටල් හා ඊට පස්සේ ඇත්තටම તો ලෙෂර් සෙක්ටර් එකේ සෑහෙන ලොකු දේවල් කරපු කෙනෙක්. දැන් මේ ලෙෂර් සෙක්ටර් එකේ එහෙම නැත්නම් හෝටල්ලා සංචාරක සේවා කියන අංශයේ තියෙන වැදගත්ම කාරණයක් තමයි අපි කොහොමද සෙග්මන්ටේෂන් එක කරන්නේ. ඒ කියන්නේ කොයි මාකටේ කොයි කොටස්ද අපි ටාගට් කරන්නේ. දෙවෙනි එක තමයි ප්‍රයිසිං ස්ට්‍රැටජි එක. අපි කොතනද ඒ කියන්නේ අපේ කවුරුගෙන් හරි කෙනෙක්ගෙන් අහනවා නම් හරි මෙන්න මේක තමයි අපේ මිලකරණය පිළිබඳව තියෙන වැදගත් දේවල් මොකක් තියෙනවා. තුන්වෙනි එක තමයි කතා කරා සෙග්මන්ටේෂන් ප්‍රයිසිං ස්ට්‍රැටජි ඊට පස්සේ ටාගටින් මෙන්න මේ තුන ඔබේ අදහසේ හැටියට ස්ටාර්ට්අප්ස් එහෙම නැත්නම් සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයන්ට ගැළපෙන විදිහට කොහොමද මේ දේවල් කරගන්නේ? මොකද මේ පිළිබඳව දැනුම සම්බන්ධයෙන් පොඩි අඩුවක් තියෙනවා හුඟක් අය. දැන් විශේෂයෙන් හෝටල් ක්ෂේත්‍රය ගත්තොත් ඇත්තටම ඒකේ ඔය සෙග්මන්ටේෂන් ප්‍රයිසිං කියන ඒරියාස් වලට විශේෂ ෆන්ක්ෂන් එකක් තියෙනවා රෙවෙනියු මැනේජ්මන්ට් කියලා. දැන් ඒකත් ෆයිනෑන්ස් වලටත් සම්බන්ධයි. ඒ රෙවෙනියු මැනේජ්මන්ට් කියන ෆන්ක්ෂන් එක කරන පුද්ගලයා මේ ඔපරේෂන්ස් එක්ක කෝඩිනේට් කරගෙන බිස්නස් ස්ට්‍රැටජි එකත් එකට යන්න ඕන. දැන් ඒක මම කිව්වේ මේ හෝටල් ශේෂ්ත්‍ර ගැන කියවනේ. හැබැයි
ජෙනරල් ආන්සර් එකක් දුන්නොත් දැන් ප්‍රියංවද කියපු දේවල් එක්ක බලලා දැන් සෙග්මන්ටේෂන් ප්‍රයිසිං ඇන්ඩ් ටාගටිං ඔය ඒරියාස් තුන බිස්නස් ස්ට්‍රැටජි එකේ කොටසක් වුණාට ඒක පිටිපස්සෙන් ෆයිනෑන්ස් ෆන්ක්ෂන් එක තියෙන්නම ඕන. ඔව්. අනිවාර්යෙන්. දැන් ස්ටාර්ට්අප් එකක් ගත්තොත් දැන් සමහර ස්ටාර්ට්අප්ස් තියෙනවා මේ විශේෂයෙන් ඩිජිටල් වගේ ඒවා සෙග්මන්ටේෂන් කියලා කියන්නේ දැන් එක පුද්ගලයාට සෙග්මන්ට් වෙලා තියෙන්නේ. ඔව්. ඉන්ඩිවිජුවලයිසේෂන් කියන එකට ගිහිල්ලා. ඉතින් ඒ වගේ එකක් හරි දැන් ඔයා කතා කරා සිනාරියෝ ප්ලෑනින් ගැන ෆයිනෑන්ෂල් මොඩලින් එක කියන්නේ කොහොමද අපි ඉස්සරහට ෆෝකාස්ට් එකක් කරන්නේ එක විදිහ සිනාරියෝ සරන්. ඉතින් එකක් තමයි ෆයිනෑන්ස් මැනේජර් එහෙම නැත්නම් ෆයිනෑන්ස් ෆන්ක්ෂන් එක හෙඩ් කරන එක්කෙනා දැන් මේ අලුත් ට්‍රෙන්ඩ්ස් ටිකත් හොඳට දැනන් ඉන්න ඕන. දැන් සෙග්මන්ටේෂන් කියන එක දැන් ඒ මූලධර්ම ටික තාම තිබ්බට සෙග්මන්ටේෂන් ප්‍රයිසිං ඇන්ඩ් ටාගටිං කියන එකේ ප්‍රින්සිපල්ස් ටික තාම තිබ්බට ඒක ඇප්ලිකේෂන්ස් දැන් ගොඩක් වෙනස් වෙලා. ඩිජිටල් බිස්නස් මොඩල් එකක් ගත්තොත් තනි පුද්ගලයාට කොහොමද ටාගට් කරන්නේ? ඔව්. හරි. එතකොට ඩිජිටල් එකේ කොහොමද වැලියු එක මොකෙන් අගේ කොහොමද වැඩි වෙන්නේ කියන එක ෆයිනෑන්ස් එක්කන දැනන් ඉන්න ඕන. ඉතින් දැන් ඒක ඉතාමත් වැදගත්. ඒක කෙරුන් නැත්තම් දැන් ඒක දැන් ඒ ෆයිනෑන්ස් වලින් කරන්න ඕන කාර්ය කෙරුන් නැත්තම් බිස්නස් එක දන්නේ දැන් මොකක් හරි තීරණයක් ගන්න ඉතින් මේ මොන වගේ ප්ලෑන් එකකටද යන්නේ මොන වගේ ඉලක්කයක් කරාද යන්නේ මොන වගේ සැලැස්මක් තියෙන්නේ කියන එක හරි මේ view එකක් ගන්න බෑ. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් මේ තුන බිස්නස් ස්ට්‍රැටජි එකත් එක්ක සම්බන්ධ වුණාට ෆයිනෑන්ස් එක්ක එකට යන්න ඕන එකක්. ඉතින් ඒක මේ ෆයිනෑන්ස් ෆන්ක්ෂන් එකෙන් සපෝට් වෙන්න ඕන අනිවාර්යෙන්. ඒකයි. පොඩි දෙයක් ඇඩ් කරන්න ආලෝකම දැන් මාලින්ක කිව්වා වගේ ගොඩක් අය හිතන්නේ ෆයිනෑන්ස් ෆන්ක්ෂන් එක කියන්නේ සපෝට් සර්විස් එකක් කියලා. සහ ෆයිනෑන්ස් ෆීල්ඩ් එකේ ඉන්න බොහොමයක් කට්ටියක් හිතනවා මේක සපෝට් ෆන්ක්ෂන් එකක් කියලා. හැබැයි ඒක ඇත්තටම ලොකු මිස්කන්සෙප්ෂන් එකක්. ෆයිනෑන්ස් ෆීල්ඩ් එකේ ඉන්න පුද්ගලයාට පුළුවන් වෙන්න ඕනේ ඒ බිස්නස් මොඩල් එක හරියටම තේරුම් අරගෙන ඒ ඉන්න ඔපරේෂන්ස් ටීම් එකත් එක්ක හෑන්ඩ් ඉන් හෑන්ඩ් වැඩ කරන්න. එකතු වෙලා වැඩ කරන්න. එතන ලීඩර්ෂිප් එක දෙන්නේ ෆයිනෑන්ස් එක්කෙනා ඒ වෙලාවේදී. ඔව්. දැන් හුඟක් වෙලාවට අපේ ලංකාවේ මේ ෆයිනෑන්ස් කිව්වම හුඟක් වෙලාවට ඔළුවට එන්නේ හරි ඇකවුන්ටන්ට් කෙනෙක්. ඇත්තටම ඇකවුන්ටන්ට් කෙනෙකුයි ෆයිනෑන්ෂල් මැනේජ්මන්ට් ප්‍රොෆෙෂනල් කෙනෙකුයි අතර වෙනසක් තියෙනවා. දෙම වෙනසක් තියෙනවා මොන වගේද? ඔව් දැන් accountant කෙනෙක් වුවම main responsibility එක වගකීම තමයි book keeping ledgers manage කරලා accounts ටික prepare කරලා financial reporting වෙනකන් යන එක. දැන් වෙච්ච දේවල් රෙකෝඩ් කරන එක තමයි දැන් මොකද්ද උනේ කියලා ගිණුම් හරහා පෙන්වීම business එකේ මොකද්ද වෙලා තියෙන්නේ කියලා. දැන් සමහර ආයතනවල ඉතින් accountantම පුළුවන් financial manager ගේ කාර්ය කරන්න. හැබැයි ෆයිනෑන්ෂල් මැනේජ්මන්ට් කියන ඊට වඩා විශාල පුළුල් විෂයක්. ඉතින් එතන මේ ආපස්සු විතර නෙමෙයි ඉස්සරහා බලලා මොකද්ද කොහොමද ඉස්සරහට අපි සැලසුම් කරන්නේ එක possibility scenarios බලලා කොහොමද මේක වෙන බිස්නස් එක කොයි පැත්තටද යන්න පුළුවන්. ඒක සාර්ථකව යන්න කොහොමද අපි මූල්‍ය කළමනාකරණය කරන්න කියන එක ඊට වඩා පුළුල් විදිහට බලන එක. හරි. දැන් අපිට ඇත්තට මෙතනදී හම්බුනේ සෑහෙන සාරගර්භ උත්තරයක් මේ කොහොමද මේ හුඟක් දේවල් අතර වෙනස්කම් තියෙන්නේ ඊට පස්සේ මේ දේවල් අතර මොන විදිහටද අපි සමානකම් දකින්නේ කියලා. ඊට පස්සේ මම යන්නේ තවත් මේකටම සම්බන්ධ වෙච්ච පොඩි ගැටලුවක්. නමුත් මේක හුඟක් වෙලාවට අපේ ව්‍යවසායකයන්ට පොඩි විතර ප්‍රශ්න තියෙනවා කොහොමද මේව එකට එකතු වෙන්නේ කියලා. දැන් ප්‍රශ්නේ තමයි මේ ප්‍රශ්න අතර මම යොමු කරන්නේ ප්‍රියංගදාට. ප්‍රියංගදා දැන් අපි ගත්තොත් එම රටක තියෙන ආර්ථික එන්වයරන්මන්ට් එක එහෙම නැත්නම් ආර්ථික පරිසරය එහෙම නැත්නම් මැක්‍රෝ එන්වයරන්මන්ට් එකයි ඊට පස්සේ යම්කිසි ක්ෂේත්‍රයක තියෙන ඒකට ක්ෂේත්‍රයට අදාළ වෙච්ච යම් කරුණු එහෙම නැත්නම් මයික්‍රෝ එලිමන්ට්ස් කියන දේවල් ව්‍යාපාරයක පැවැත්ම හා ඊට පස්සේ ව්‍යාපාරයක අපි මූල්‍ය කළමනාකරණයේදී මොන විදිහටද බලපාන්නේ ඊට පස්සේ මේ දේවල් වලින් අපි මොන දේවල් ගැනද අවධානය යොමු කරන්න ඕනේ. ආලෝක අපි වැඩ කරන ක්ෂේත්‍රයට අදාළව අපි හිතමු අපි ඉන්නේ මැනුෆැක්චරින් මොනවා හරි යම්කිසි දෙයක් නිෂ්පාදනය කරන ක්ෂේත්‍රයක නම්. එතකොට ඍජුවම බලපානවා ඒ
නිෂ්පාදනය කරන දේවල් වලට අවශ්‍ය කරන අමුද්‍රව්‍ය හා සම්බන්ධ වෙච්ච මිල ප්‍රමාණය, ඒකට පවතින සැපයුම් වටිනාකම, සැපයුම් කැපැසිටි එක, අපි මේක ගෙන්නන්නේ ආනයනය කරනවද, අපි රට තුල නිෂ්පාදනය කරනවද, ওই වගේ දේවල්. එතකොට ඍජුවම බලපාන ශ්‍රමය, අමුද්‍රව්‍ය, ඊළඟට තාක්ෂණය, ওই වගේ දේවල් ටිකක් තමයි ඍජුවම බලපාන්නේ. ඊළඟට අපි පුළුල්ව හිතුවොත් එහෙම ආර්ථිකමය වශයෙන් හිතුවොත් රටේ ඒ වෙලාවේ පවතින දේශපාලනික තත්ත්වය සහ ඒ රටේ ආර්ථිකයේ පවතින තත්ත්වය සහ රටේ පවතින ආණ්ඩුව කොහොමද ඊළඟ ඉදිරි අවුරුදුවල කරන්න බලාපොරොත්තු වෙන වෙනස්කම්. ඒ වෙනස්කම් හා සම්බන්ධ වෙන රෙගියුලේෂන්ස්, නීතිමය පද්ධතිය වෙනස් වෙන්නේ කොහොමද? අපේ බදු ටැක්ස් සිස්ටම් එක වෙනස් වෙන්නේ කොහොමද? ඒ ඉන්ඩස්ට්‍රි එකට අදාළව අපි දන්නවා ඔන්ටර්ප්‍රීනියර් කෙනෙක් වුණාම එයා දැන් නොලෙජ් එකක් තියෙනවනේ, අපිට දැනුමක් තියෙන්න ඕනේ. මම මේ වැඩ කරන ඉන්ඩස්ට්‍රි එකට හා සම්බන්ධව ඍජුවම හා වක්‍රවම බලපාන නීතිමය කරුණු මොනවාද කියන එක. සමහරක් මේ අංශ තියෙනවා, ඉන්ඩස්ට්‍රීස් තියෙනවා, හරිම ක්ලෝස්ලි ඒව මොනිටර් කරන ඉන්ඩස්ට්‍රීස් තියෙනවා. ඒ වගේම සමහරක් ඉන්ඩස්ට්‍රීස් තියෙනවා අපිට හරිම නිදහසේ වැඩ කරන්න පුළුවන් දේවල්. එතකොට අපි හිතමු, මම හොඳ උදාහරණයක් දෙන්න. අපි ආනයනය සහ වෙළඳාම කරන ඉන්ඩස්ට්‍රි එක නම් වැඩ කරන්නේ. එතකොට ඉම්පෝර්ට් කරලා විකුණනවා නම් එතකොට අපිට අනිවාර්යයෙන්ම විනිමය අනුපාතිකය, ඩොලර් එකේ ෆ්ලක්චුවේෂන්ස්, ඩොලර් එකේ වැලියු එක වටිනාකම වෙනස් වෙන එක මත අපේ ආනයනය කරන භාණ්ඩ හා සේවා භාණ්ඩවල තියෙන වටිනාකම වෙනස් වෙනවා. එතකොට ඔයගලන්ට මතක නම් පහුගිය අවුරුදු 2019 අවසාන භාගයේ වගේ අපේ ඩොලර් එකට තිබ්බ වටිනාකම රුපියලට සාපේක්ෂව අතිශය විශාල අගේ පර්සන්ටේජ් එකකින් වැඩි වුණා. 133ට තිබ්බ එක මාසයක් ඇතුළත 183යි ගානකට 85ක් වගේ ලෙවල් එකකට වැඩි වුණා. ඉතින් එතකොට මේ වගේ වෙලාවක මේ ශාස්ත්‍රයේ වැඩ කරපු අයට ගොඩක් ගැටලු වලට මුණ පාන්න සිද්ධ වුණා. මොකද මේක අපි බලාපොරොත්තු වෙච්ච නැති දෙයක්. මොකද බැංකු ශාස්ත්‍රය වුණත් සාමාන්‍ය බිස්නස් ඉන්ඩස්ට්‍රි එකේ වැඩ කරපු අය වුණත් අපි බලාපොරොත්තු වෙන්නේ සාමාන්‍යයෙන් 10%ක් 120ක් වගේ ෆ්ලක්චුවේෂන්ස් මැක්සිමම්. මේක ඊටත් එහා ගිය දෙයක්. ඉතින් එතකොට අපිට ඉන්ඩස්ට්‍රීස් වලට උනා හරිම ඉක්මනට ඇඩප්ට් වෙන්න සහ හරිම ඉක්මනට සර්වයිවල් එක තීරණය කරන්න. ඉතින් ඒක එකක්. අනිත් එක තමයි අපි දැන් මේ ජීවත් වෙන ලෝකෙ ගත්තාම අපි ටෙක්නොලොජි එකත් එක්ක දවස ගානේ වෙනස් වෙනවා. අපි දැන් සමහරකට අපි දැන් කොටේෂන්ස් ගහලා ගෙන්නන මැෂින් එකක ටෙක්නොලොජි එක වෙනස් එක්ස්පයර් වෙන්න පුළුවන් අපේ කස්ටමර්ගේ තියෙන රික්වයර්මන්ට් එක අනුව. ඉතින් ඒ වගේ දේවල් බොහොමයක් ගැන අපිට නොලෙජ් එක තියෙන්න ඕන ඔන්ටර්ප්‍රීනියර් කෙනෙක් විදියට. ඔව්. හරි. දැන් මේකත් දැන් මෙතනින් මම ඊළඟට මාලිකට යන්නේ ටිකක් මේ අපි දැන් මෙච්චරලා කතා කරපු දේවල් වලට ඒ තරම් සම්බන්ධයක් නැති පොඩි ප්‍රශ්නයක් ගැන. දැන් හුඟක් වෙලාවට අපේ ව්‍යවසායකයන්ට එහෙම නැත්නම් ස්ටාර්ට්අප්ස් වලට තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි හරි. මම ඉන්වෙස්ට්මන්ට් එකක්ද ගේන්නේ එහෙම නැත්නම් මම ඩෙට් ෆයිනෑන්සින්ද කරන්නේ. එහෙම කියන්නේ ලෝන් එකක් අරගෙනද මම ඉස්සරහට යන්නේ. දැන් මෙන්න මේ විදිහට කියන්නේ ඉන්වෙස්ට්මන්ට් එකක්ද එහෙම නැත්නම් ලෝන් එකක් ගන්නවද කියන මෙන්න මේ තීරණ දෙක මම බොහොම කියන්නේ සරලවම මේ ඔප්ෂන්ස් එක ගත්තොත් එහෙම මේකෙන් කොයිකද තීරණය මේකෙන් කොයිකටද යන්නේ කියන එක තීරණය කරන්න ව්‍යවසායකයෙක්ට ගන්න පුළුවන් මොන වගේ ඩිසිෂන් එකද? ඒ කියන්නේ මොන වගේ දේවල්ද පාවිච්චි කරන්න පුළුවන් මේ වගේ ඉන්වෙස්ට්මන්ට් ලෝන් එකට යනවා කියන ඩිසිෂන් එක ගන්න කොහොමද? දැන් මේකත් අර මූල්‍ය කළමනාකරණයේ විශේෂ කාර්යයක්. ෆයිනෑන්ස් මැනේජර් ගේ රෙකමෙන්ඩේෂන් එකකින් කරන්න පුළුවන් දෙයක්. දැන් අපි ගත්තොත් කොහොමද අපි ප්‍රාග්ධනය කැපිටල් එක හොයන්නේ කියලා බේසික් ඒවා දෙකක් තියෙනවා. සරලම විදිහට ගත්තොත් එකක් තමයි ඉක්විටි කියන එක. එහෙම නැත්නම් කොටස් හිමිකරු කියන ආයතනයේ අයිතිකාරයන්ගෙන් ගන්න ප්‍රාග්ධනය. ඒකට අපි ඉක්විටි කියලා කියනවා, ෂෙයාර්ස් කියලා කියනවා. අනිත් එක තමයි කිව්වා වගේ මේ නාක් බැංකු නායක වෙන්න පුළුවන් ඩෙට් ෆයිනෑන්සින්. ඒක අතර තියෙනවා එක ඒ දෙකේ කම්බයින් කරපු විදිහේ
මෙකැනිසම්ස් උත් තියෙනවා. හැබැයි මේ දෙක ගැන කතා කරොත් දැන් ස්ටාර්ට්අප් එකක් ගත්තොත් දැන් ඕකේ සාමාන්‍යයෙන් ස්ටාර්ට්අප් එක කියන්නේ පළවෙනි වකවානුව ඒ කාල පරිච්ඡේදයේ ප්‍රොෆිට්ස් නැහැනේ, ලාභ නැහැ. ලාභ නැහැ. ඔව්. ඉතින් ඒ වගේ බිස්නස් එකකට ලෝන්ස් වලට ගියොත් ණයක් ගත්තොත් එතන ණය බරත් එනවා. එතකොට කෑෂ් ෆ්ලෝ මැනේජ් කරන්න තවත් අමාරුයි. ඔව්. ඒක නිසා ඒ වගේ එකට පුළුවන් තරම් ගන්න ඕන ඔය කොටස් වලින් ඉක්විටි ෆන්ඩින් කියන මෙතඩ් එකෙන්. එතකොට ඒක ආයතනයේ හිමිකරුවන් සල්ලි දානවා ඒකට. ලාභ එනකන් ඒ විදිහට ගියොත් තමයි වඩා හොඳ. එතකොට නැත්තම් අවදානම තව ටිකක් වැඩි වෙනවා මේ ඒ කියන්නේ ලාභ ලබන්නේ නැති ආයතනයක ලෝන්ස් ගන්න ගියාම. දැන් එහෙම ප්‍රශ්නයක් තියෙන්න පුළුවන්. දැන් සමහර ඒ කියන්නේ SME එකක් වෙන්නත් පුළුවන්. ඔය ට්‍රේඩින් බිස්නස් කියලා කියන්නේ. ඔව්. දැන් ඒකේ සමහරට මුල ඉඳන්ම මොකක් හරි ප්‍රොෆිට් එකක් තියෙනවා. ඔය ඇත්තටම රෝල් වෙන බිස්නස් එකක් අරගෙන ඒකේ දන්නවා දැන් ඒකේ අවදානම අඩුයි. අවිනිශ්චිතභාවයත් අඩුයි. ඉතින් අපි දන්නවා යම් කිසි මට්ටමක ප්‍රොෆිට් එකක් තියෙන නිසා ඒ වගේ බිස්නස් එකකට පුළුවන් මේ යම් කිසි මට්ටමක ලෝන් එකක් ගන්න. දැන් මෙතන තමයි ආයි අර ෆයිනෑන්ෂල් මැනේජ්මන්ට් කියන එකේ ෆන්ක්ෂන් එක එන්නේ. ඒගොල්ලොන්ගේ රෙස්පොන්සිබිලිටි එක. මොකද එතන ෆයිනෑන්ස් මැනේජර්ට කියන්න පුළුවන් මෙන්න මේ වගේ මට්ටමකට ලෝන් එකක් ගන්න කියලා. right. මේ බිස්නස් එකේ හැටියට දැන් කෑෂ් ෆ්ලෝ එක මොන වගේද ඉස්සරහට බලාපොරොත්තු වෙන්නේ කියන එක අනුව අන්න හරි. ෂෝට් ටර්ම් ලොන්ග් ටර්ම් කියන එක. වර්කින් කැපිටල් එක අපිට එදිනදා ඔපරේෂන්ස් වලටද නැත්නම් අපේ ග්‍රෝත් එකට අවශ්‍ය වෙන වර්කින් කැපිටල් වලට අවශ්‍ය සල්ලි අවශ්‍ය මුදල් ප්‍රමාණයක් තියෙනවා. ඊට පස්සේ වර්ධනයට අවශ්‍ය මුදල් ලොන්ග් ටර්ම් කැපිටල් එකට අවශ්‍ය ඒවා තියෙනවා. ඉතින් ඒ අනුව ඉක්විටි ඒ කියන්නේ කොටස් වලින්ද ගන්න ඕන ණයක්ද ගන්න ඕන කියන එක ඔක්කොම මේ සාධක ටික බලලා එයාට ෆයිනෑන්ෂල් ප්ලෑන් එකක් ෆන්ඩින් ප්ලෑන් එකක් කියලා කියන්නේ කැපිටල් ෆන්ඩින් ප්ලෑන් එකක් හදන්න පුළුවන්. හරි. දැන් මේක ඇත්තටම මෙතනත් ඇත්තටම කියන්නේ සෑහෙන බොහොම වැදගත් දෙයක්. මොකද හුඟක් වෙලාවට අපේ ස්ටාර්ට්අප්ස් එහෙම නැත්නම් SME සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යවසායක ගාවට ගියොත් එම හුඟක් වෙලාවට ඒගොල්ලෝ කියන දේ තමයි මේ හරි අමාරුයි රෝල ගහ ගන්න. එහෙම නැත්නම් අපිට වර්කින් කැපිටල් ප්‍රශ්නයක් තියෙනවා. එහෙම නැත්නම් අපි ගාව හුඟක් ඩෙටර්ස් ලයින් අපිට සල්ලි ගන්න විදියක් නැහැ. ෆැක්ටරින් වලට යන්න පුළුවන්ද? ඔන්න වගේ ගොඩක් දේවල්. ඉතින් දැන් මෙන්න මේකට ගැලපෙන උත්තරයක් තමයි අතරම දැන් මාලිංග අපිට දුන්නේ. දැන් මෙතනින් මම ඊළඟට යන්නේ මෙහා සම්බන්ධම තවත් පොඩි ප්‍රශ්නයකට. ඒ තමයි හුඟක් වෙලාවට ස්ටාර්ට්අප්ස් වලට SMEs වලට තියෙන ගැටලුවක් තමයි කොහොමද අපි බජට් එකක් හදාගන්නේ. එහෙම නැත්නම් කොහොමද අපි ප්‍රොෆිට් ඇන්ඩ් ලොස් account එකක් හදාගන්නේ. ඒ කියන්නේ අයවැයක් එහෙම නැත්නම් ලාභ පාඩු බලා ගන්න ડોකියුමන්ට් එකක් කොහොමද අපි හදාගන්නේ කියලා. දැන් ප්‍රියංවදා ඔබට මේ පිළිබඳව බොහොම ප්‍රැක්ටිකල් එක්ස්පීරියන්ස් එකක් ප්‍රායෝගික අත්දැකීමක් තියෙන හින්දා පොඩ්ඩක් අපිට කියන්න පුළුවන් හරි කොහොමද මේ දෙයක් හදාගන්නේ ඊට පස්සේ ඒ වගේ සරල වශයෙන් ගත්තොත් මොන වගේ දේවල්ද අඩංගු වෙලා තියෙන්න ඕනේ කියලා. ප්‍රොෆිට් ඇන්ඩ් ලොස් account එකයි බජට් එකයි. බජට් එකක් කියන්නේ ආලෝක යම් කිසි කෙටි කාලයකට මම හිතන්නේ අවුරුද්දක් හෝ දෙකකට අපි හදන ඩොකියුමන්ට් එකක්. ඒකෙදී අපි ගන්න අපේ අය සහ වැය. ඒ කියන්නේ අපේ ආදායම කොච්චරද අපේ වියදම කොච්චරද. සහ එතනින් එහාට ගිහිල්ලා අපිට තව කොච්චර ප්‍රාග්ධන වියදම් කරන්න තියෙනවද කියන එක. මේ කියන්නේ ප්‍රොජෙක්ටඩ් account ඩොකියුමන්ට් එකක්. ඒ කියන්නේ ඉස්සරහට වෙන්න පුළුවන්. ඔව්. හැබැයි මේක පොඩි වෙනසක් තියෙනවා බජට් එකයි ෆෝකාස්ට් එකකයි. ඔව්. බජට් එකක් කිව්වහම පොඩ්ඩක් ලිමිටඩ් ෆෝකාස්ට් එකකට වැඩිය. යම් යම් දේවල් වලදී බජට් එකේදී අපි දන්නවා අපිට කෙලින්ම ආදායම අපි මොනවාද විකුණන්නේ ඒ විකුණන දේෙන් අපිට ලැබෙන ආදායම කීයද? ඊළඟට වැය කියන්නේ අපේ වියදම. වියදමේ ප්‍රධාන කොටස් දෙකක් තියෙනවා. එකක් තමයි ඍජු වියදම්. මේ අපි කරන භාණ්ඩ හා සේවා නිකුත් කරලා ඒක විකුණ ගන්න ඍජුවම දායක වෙන අමුද්‍රව්‍ය ශ්‍රමය සහ අනිත් හැමදේම ලොජිස්ටික්ස් හැමදේම ඍජුවම යන වියදම කීයද? ඊළඟට වක්‍රව මම කිව්ව සපෝට් ස්ටාෆ් එකක්. අපි හිතමු අපි ඇඩ්වර්ටයිසින්, බිස්නස් ප්‍රොමෝෂන්ස්, තව දේවල් ස්ටෝරේජ්, වෙයාහවුසින් ගොඩක් දේවල් තියෙනවා. ඊට එහා ගිය දේවල්. ඊට පස්සේ අපිට තව අපේ ස්ටාෆ් එක මැනේජ් කරන්න දේ කට්ටිය ඕන කරනවා. අපිට සමහරක් එක ප්‍රොෆෙෂනල්ස් ලගේ නීතිමය උපදෙස් ගන්න වෙනවා. අපි හිතමු ෆයිනෑන්ෂල් කන්සල්ටන්ට්ස් ලගේ උපදෙස් ගන්න වෙනවා. ඒ වගේ තාක්ෂණික උපදෙස් ගන්න වෙනවා. ඒ වගේ
වක්‍රව අවශ්‍ය කරන දේවල්. ඒ වගේ වියදම් ප්‍රධාන කොටස් දෙකකින් යනවා. එතකොට අපිට පුළුවන් වෙනවා යම්කිසි කාල සීමාවකට අපේ බිස්නස් ස්ට්‍රැටජි එක අනුව අපි කොච්චර ප්‍රමාණයකින් අපේ ධාරිතාවය වැඩි කරනවාද කියන එක තීරණය කරලා ඒ අනුව මේ දේවල් නම්බර්ස් වලට හරවන්න. ඊළඟට එතනින් එහාට ගිහිල්ලා අපි මේ හිතන බිස්නස් ස්ට්‍රැටජි එක අපේ ඔපරේෂන් එක කරගෙන යන්න අපිට අවශ්‍ය වෙන ප්‍රාග්ධනික වියදම් මොනවාද කියන එක. මෂිනරි, ඊළඟට ඉක්විප්මන්ට්ස්, තව අපේ ඔෆිස් ප්‍රමිසස් එක, ෆර්නිචර්, අපිට අවශ්‍ය කරන දේවල් හැම දෙයක්ම. ඒ දේවල් අර වෙනස් වෙන්නේ ඒ දේවල් බොහෝ විට අවශ්‍ය වෙන එකවරක්. හරි. සහ ලොකු ප්‍රමාණයකින්. ඒකයි ඒකට ප්‍රාග්ධන වියදම් කියන්නේ. ඒක අපි අපේ දැන් ඒක වෙනස් වෙන්නේ ඒක දැන් අපි profit and loss statement එකක් ගත්තාම ආලෝක ඒකට අපි වියදමක් විදියට අපි මේ ගණනය කරන්නේ මේ වියදම් ප්‍රාග්ධන වියදම්. ඒවා අපේ සෙට් එකක් වෙන්නේ. අපිට අයිති වත්කමක් විදියටයි සලකන්නේ. ඉතින් බජට් එකකින් profit and loss statement එකක් වෙනස් වෙන මූලිකම කාරණයක් ඒක. සහ profit and loss statement එක අපි ලාභ ගිණුමක අපි ගොඩක්ම ફોකස් කරන්නේ අපේ ආදායම කීයද, ඒ ආදායමට සරිලන වියදම කීයද, සහ අපි බිස්නස් එකේ අපි ඉන්නවා නම් අපි මේ උපයන ආදායම ඇද්ද? උපයන ආදායමෙන් අපිට කොච්චර කාලයක් ජීවත් වෙන්න පුළුවන්ද? බිස්නස් එක කොයි විදියටද ආදායම වැඩි කරගන්න ඕනේ? වියදම අඩු කරගෙන මොන දේවල් වලින්ද ආදායම වියදම අපි බැලන්ස් කරගන්න ඕනේ කියන ෆැක්ටර්ස් ටික අපිට තේරුම් ගන්න profit and loss statement එකක් වැදගත් වෙනවා. ප්‍රියංකා බොහොම ස්තුතියි. දැන් එතෙන්දී අපි ඇත්තටම කතා කරේ ඔය profit and loss account එකක් ඊට පස්සේ බජට් එකක් කියන දේවල් ස්ටාර්ට්අප් එකකට එහෙම නැත්නම් සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යවසායකයෙක්ට ඇයි වැදගත් වෙන්නේ, කොහොමද වැදගත් වෙන්නේ කියලා. දැන් මම මෙතනින් මෙනවා මේත් එක්කම යාවෙන තවත් ඒරියා එකකට. ඒක තමයි හරි. ෆයිනෑන්ෂල් ට්‍රාන්ස්පරන්සි එහෙම නැත්නම් මූල්‍ය විනිවිදභාවය සහ ෆයිනෑන්ෂල් රෙස්පොන්සිබිලිටි මූල්‍යමය වගකීම කියන දේවල් ලංකාවේ ස්ටාර්ට්අප්ස් සහ සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යවසායකයෝයි ඊට පස්සේ ලංකාවේ එහා ඉන්න අපේ රීජන් එකේ ඉන්න ව්‍යවසායකයෝ එක්ක ගත්තොත් එම මොන විදිහටද සමානකම් තියෙන්නේ, මොන විදිහටද වෙනස්කම් තියෙන්නේ? මේ ප්‍රශ්නේ මම යොමු කරන්නේ මාලිගට. දැන් මට දන්න විදිහට දැන් මූලයේ වගකීම කියන එක ගත්තොත් එක එක රටවල් වල තියෙනවා එක එක රෙගියුලේෂන්ස්, එක එක නීති සහ රෙගුලාසිටි ඒක අනුවත් වෙනස් වෙනවා. හැබැයි අපි පොදුවේ ගත්තම මූල්‍ය වගකීම කියන එක දැන් ස්ටේක් හෝල්ඩර්ස්ලා කියලා තියෙනවා. එක ඉතින් බිස්නස් එකක දැන් ෂෙයා හෝල්ඩර්ස්ලා කොටස් හිමියෝ එක ස්ටේක් හෝල්ඩර් ගෲප් එකක්. ඊට පස්සේ ඒකේ සේවකයෝ ඊට පස්සේ කස්ටමර්ස්ලා එහෙම එක එක ස්ටේක් හෝල්ඩර් ගෲප්ස් තියෙනවා. ඉතින් ඒගොල්ලොන්ගේ එක එක ස්ටේක් හෝල්ඩර් ගෲප්ස් වලට මූල්‍යමය වගකීම් තියෙනවා එක එක විදිහේ. ඉතින් ලංකාවේ මං හිතන්නේ ඒක එක රෙගියුලේෂන්ස් වලින් මේක ගවර්න් වෙනවා. අපිට කියත හැකි ඒ මූල්‍ය වගකීම කියන එකෙන් ස්ටාර්ට්අප් එකක් වුණත් SME එකක් වුණත් ලොකු සංස්ථාවක් වුණත් පබ්ලික් කෝපරේෂන් එකක් වුණත් ඒකෙන් මිදෙන්න බෑ. පොදුවේ ගත්තම ඒකෙන් වැළකෙන්න බෑ. ඉතින් ඒක තියෙන ඒ වගකීම දරන්න ඕන, ඒ විදිහට හැසිරෙන්න ඕන. ඒ ෆයිනෑන්ෂල් ඩිසිප්ලින් එක තියෙන්නත් ඕන. ඊළඟ කොටස වා කිව්වේ මූල්‍ය විනිවිද ෆයිනෑන්ෂල් ට්‍රාන්ස්පරන්සි කියන එක අපි බලන්නේ ඒක මේ එම්ප්ලොයිස්ලාගේ පැත්තෙන්ද එහෙමද මෙමය උතන කොටස් කීපයක් තියෙනවා. එකක් එම්ප්ලොයිස්ලාගේ පැත්තේ, ඒ කියන්නේ වැඩ කරන කට්ටියගේ පැත්තෙන් ෆයිනෑන්ෂල් විසිබිලිටි එක කොහොමද, ඊට පස්සේ අනිත් පැත්තෙන් රෙගියුලේටරි පැත්තෙන් කොහොමද ෆයිනෑන්ෂල් විසිබිලිටි එක තියෙන්නේ. ඔව්. දැන් මොකද මේ ඕනර්ස්ලාගේ එහෙම නැත්නම් කොටස් හිමියන්ගේ පැත්තෙන් ඒ විසිබිලිටි එක සාමාන්‍යයෙන් ගන්න පුළුවන්. දැන් ඒගොල්ලෝ දැන් මොකද අධ්‍යක්ෂ මණ්ඩලයකුත් ස්ටාර්ට්අප් එකක් වුණා තියෙන්න ඕන. ඉතින් මොන වගේ ඉන්ෆර්මේෂන්ද තොරතුරුද අවශ්‍ය කියන එක ඒකට එකඟතාවයකට එන්න පුළුවන්. ඊට පස්සේ රෙගියුලේෂන් පැත්තෙන් මම දන්න තරමට සමහර විට ප්‍රියංකා දන්නවා ඇති මේ ඒ කියන්නේ ඒක ප්‍රයිවට් කම්පනියක් නම් ඔඩිටඩ් accounts කියන එක කරන්න ඕන. හැබැයි ඊට අමතරව ඉතාමත් සීමිත ප්‍රමාණයකට ඔය රෙජිස්ටර් ඔෆ් කම්පනීස් වල
බොහොමයක් වෙලාවට වෙන්නේ අපි EPF, ETF ඔව්. ගොඩක් වෙලාවට payroll සම්බන්ධයෙන් ඔව්. අපේ salary එක සම්බන්ධයෙන් employees ට ගෙවන ඒ දේවල් අපි අකුරටම පිළිපදින්න ඕනේ. ඒක හැම ආයතනයකටම පොදු දෙයක්. ඊළඟට income tax taxation වගකීම් පැත්තෙන් ගත්තොත් ට්‍රාන්ස්පරන්සි පැත්තෙන් ගත්තොත් මම දන්න හැටියට ඕනම කම්පනය එක රෙජිස්ටර් ඔෆ් කම්පනීස් ගිහිල්ලා මේ මාස 18කට පස්සේ ඔච්චර ඒ කියන්නේ රෙවෙනියු ඒ වගේ කිහිපයක් ගන්න පුළුවන්. ඔව් ඒ විවිධභාවය තියෙනවා. අපි ඩික්ලෙයාර් කරන්නත් ඕනේ. ඩික්ලෙයාර් කරන්නත් ඕනේ. ඔව් ඒ ආයතන වලට අපි ඉන්කම් ටැක්ස් රිටර්න් එකේ දාන්නත් ඕනේ. ඒ වගේ තියෙනවා. දැන් ලොකු ප්‍රශ්නයක් තමයි දැන් ඇතුලේ සේවකයන් අතර කොච්චර දුරට විනිවිදභාවයක් තියෙන්න ඕනද කියන එක ඔව් මූල්‍ය වශයෙන්. ඉතින් ඒක ලේසි ප්‍රශ්නයකුත් නෙමෙයි. මොකද ඒක ඒ බිස්නස් එක කොම්පැනි අනුව වෙනස් වෙන්න පුළුවන්. මොකද එකක් තමයි දැන් ව්‍යවසායකයා ඕක එක එක විදිහට බලන්න පුළුවන්. ඔව් මොන වගේ විශ්වාසයද තියෙන්නේ තමන්ගේ සේවකයෝ ගැන මොන වගේ විශ්වාසයද ගොඩනගන්න අවශ්‍ය. ඔව් එතකොට යම්කිසි විනිවිදභාවයක් අවශ්‍යයි. සමහර වෙලාවට දැන් මේ වගේ කාලවකවානුවක ඒ කියන්නේ දැන් මේ කොවිඩ් පැන්ඩමික් එකක් තියෙද්දී සමහර වෙලාවට ගොඩක් දුරට ට්‍රාන්ස්පරන්ට් වෙන එක මේ සේවකයන් බය වෙයි කියලා හිතන්නත් පුළුවන්. එහෙම ප්‍රශ්නක් තියෙනවා. ඒක නිසා මගේ පෞද්ගලික මතය නම් හොඳ විනිවිදභාවයක් තියෙනවා නම් අර සේවකයොත් හොඳට වැඩ කරනවා. අනිවාර්යයෙන් එන්ගේජ් වෙලා ඒ එම්ප්ලොයි එන්ගේජ්මන්ට් කියන එක වැඩි වෙනවා. හැබැයි ඒක ලේසියෙන් කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. ඒක ඇත්ත. හරි. දැන් මේත් එක්කම දැන් මම ප්‍රියංවදා ගාවට එන්නේ ආයසරයක් දැන් මේ අපි මම අර කිව්වා වගේ අපි අහන්නේ හුඟක් ප්‍රශ්න එකට එක සම්බන්ධයිනේ. දැන් මෙතන ඊළඟ සම්බන්ධය තමයි ප්‍රියංවදා. හරි. දැන් හුඟක් වෙලාවට අපේ මේ ස්ටාර්ට්අප්ස් එහෙම නැත්නම් සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යවසායකයෝ accounts සහ finance ඒ කියන්නේ ගිණුම් කරණයට ඊට පස්සේ මූල්‍ය කළමනාකරණයට හුඟක් වෙලාවට වෙනම කෙනෙක් හයර් කරන එක හරි අඩුයි. එහෙම නැත්නම් වෙනම කෙනෙක් රැකියාව දෙන එක හරි අඩුයි. ඔබ මොකද හිතන්නේ? මෙහෙම ගිණුම් කරණයට එහෙම නැත්නම් මූල්‍ය කළමනාකරණයට සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යවසායකයෙක්ට වෙනමම සේවකයෙක් හිටියොත් හොඳයිද? එහෙම ඉන්නවා නම් එහෙම ඉන්න කෙනෙක්ගෙන් වර්ක් ලෝඩ් එක මොන වගේ වෙන්න පුළුවන්ද? එහෙම නැත්නම් එයාගේ JD එක එහෙම නැත්නම් ජොබ් ඩිස්ක්‍රිප්ෂන් එක මොන වගේ වෙයිද? ආලෝක ඕකේ දේවල් දෙකක් ඇත්තටම කියන්න පුළුවන්. එකක් තමයි අපි ස්ටාර්ට්අප් එකක් නම් අපිට අපේ වියදම් කිරීමේ කැපැසිටි එක හරිම අඩුයි. එතකොට අපිට තව කෙනෙක්ව සම්බන්ධ කරගෙන කරන්න තරමට අපිට බැරි වෙන්න පුළුවන්. හැබැයි අපේ සාමාන්‍ය පුද්ගලයෙක් විදියට බිස්නස් එකක් පටන් ගන්නවා නම් අපිට යම්තාක් දුරට දැනුමක් තියෙන්න ඕන. මගේ ආදායම කීයද? මගේ වියදම් මොනවාද? මට එක දිගට යන හැම මාසෙම ගෙවන්න වෙන වියදම් මොනවාද? මගේ බිස්නස් එකට අත්‍යවශ්‍ය වියදම් මොනවාද? ඒ වගේ දේවල් සම්බන්ධයෙන්. එතකොට දැන් ඔය වගේ අවස්ථාවක ඉන්න බිස්නස් එකකට එන්නේ ගොඩක් වෙලාවට බුක් කීපර් කෙනෙක් නැත්තම් ගිණුම් තබන්නේ විතරයි. එතකොට එයාගෙන් ගන්න පුළුවන් එකම දේ වෙන්නේ එකක් මගේ වැඩ කොටස මම වෙන කෙනෙක්ට බාර දෙනවා සහ ඩිසිප්ලින් එකක් ඇතුව අර අපි කරන දේවල් ටික රෙකෝඩ් වෙන එක. එතකොට ඒක මම කරත් වෙන කෙනෙක්ට මම දුන්නත් ඔන්ටර්ප්‍රීනියර් කෙනෙක්ගේ රෙස්පොන්සිබිලිටි එක තමයි අපි කරන වැඩේ හරියට ඩොකියුමන්ට් කරන්න ඕනේ. ඒ හැම ඉන්ෆර්මේෂන් එකක් හැම මොනවාද අවශ්‍ය කරන ලිපිගොනු ඒවා හරි පිළිවෙලට අපි මේන්ටේන් කරන්න ඕනේ. එතකොට ඒක අර පුද්ගලයෙක්ගෙන් කරන පුද්ගලයා වෙනස් වුණත් නැතත් ඒක අපේ අතේ තමයි තියෙන්නේ අපි කොයි ලෙවල් එකකින් මේක ඩිසිප්ලින් එක පවත්වාගෙන යනවාද කියන එක. සහ accounting knowledge එකක් තියෙන පුද්ගලයෙක් අපිත් එක්ක වැඩ කරනවා නම් අපිට ගොඩක් උදව් වේවි සමහරකට දකින්න නැති දේවල් ඒරියාස් ටිකක් මේවා කරගන්න. අනිත් එක ඇත්තටම ස්ටාර්ට්අප් ජර්නි එකක ඉන්න කෙනෙක්ගේ වර්ක් ලෝඩ් එක ස්ට්‍රෙස් ලෙවල් එක ඒ හැමදේමත් එක්ක සමහරක් වෙලාවට මේ හා සම්බන්ධයෙන් ඇලොකේට් කරන්න තියෙන වෙලාව හරි අඩුයි. ඔව්. සහ ඒ සම්බන්ධයෙන් ඒ ඇලොකේට් කරන වෙලාවත් අනේ මට මගේ මේ වැඩේ දියුණු කරගන්න තිබ්බා නම් කියන එක එනවා. ඉතින් ඒ හින්දා ඩ්‍රයිවිං ෆැක්ට් එක නැත්තම් බිස්නස් එක රන් කරන්න පුද්ගලයා විදියට මං හිතන්නේ 80%ක
රෙස්පොන්සිබිලිටි එකක් තියෙනවා තමන්ගේ බිස්නස් එක ගැන ඒ කරන පුද්ගලයාට. හරි. ඊට පස්සේ ඒක ඇලොකේට් කරන්න පුළුවන් යම් කාරණා මම කිව්වා වගේ ගිණුම් තබන්න, ඩොකියුමන්ට්ස් ටික මේන්ටේන් කරන්න, ඒ වගේ ඊට පස්සේ ඔය ඩිපාර්ට්මන්ට්ස් වලට ෆයිලින්ග්ස් කරන්න, ඒ වගේ දේවල් අපිට ඇලොකේට් කරන්න පුළුවන්. කිහිපයක් දේවල්. හරි. දැන් ඕක ඇත්තටම සෑහෙන හුඟක් වෙලාට මේ ස්ටාර්ට්අප්ස් වලට එහෙම නැත්නම් SMEs වලට තියෙන ලොකු ප්‍රශ්නයක්. ඒ කියන්නේ ඩෙලිගේෂන් කියන එක විශේෂයෙන් මේ ෆයිනෑන්ෂල් එහෙම නැත්නම් මේ තමන්ගේ බිස්නස් එකේ නම්බර්ස් කියන දේවල් වෙන කෙනෙක්ට දෙනවා කියන එක හුඟක් අය ඒ තරම් කැමති දෙයක් නෙවෙයි. හැබැයි ඒත් එක්කම ඕක අර මේ අර කිකිලිද බිත්තරේද කියන එහෙම පොඩි ප්‍රශ්නයක් ඕක. මොකද එළියට දෙන්නත් ඕනේ. හැබැයි ඒත් එක්කම පොඩි බයකුත් තියෙනවා මේක දුන්නොත්ම මේක වෙන අය ඒක මිස්යූස් කරයිද කියලා. ඒ තොරතුරු වෙන කෙනෙක් මිස්යූස් කරයිද? එහෙම නැත්නම් මේ දේවල් පාවිච්චි කරලා වෙන කෙනෙක් කායසරයක් මං වගේම බිස්නස් එකක් පටන් ගයිද? ඔන්න ඔගේ හුඟක් දේවල්. ඉතින් මෙතෙන්දී ඇත්තටම බලපාන්නේ එකක් අපි කොහොමද මිනිස්සුන්ව විශ්වාස කරන්නේ. ඊට පස්සේ අපි අපේ බිස්නස් එකේ ඉදිරිය ගැන හිතලා ඉවරලා සමහර වෙලාවට මේ වගේ දේවල් කරන්න වෙනවා. ඉතින් මේක ඇත්තටම ගත්තොත් එම මුල් කාලීන සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යවසායකෙට ලේසි නෑ මෙන්න මේ ඩිසිෂන් එක ගන්න එක. හැබැයි ඒක ගත්තයින් පස්සේ එතනින් එහාට මේක මට වෙලා තියෙන දෙයක්. එහෙම මේ අපේ මේක ඩෙලිගේට් කරායින් පස්සේ හරි ඔළුව නිදහස්. මොකද මේක එතනින් එහාට එච්චර හිතන්න ඕනේ නෑ. එකම දේ ඒක දෙන පුද්ගලයා පිළිබඳව විශ්වාසයක් තියෙන්න ඕනේ. ඉතින් ඒක ඇත්තටම අර ඔන්ටර්ප්‍රනර් කෙනෙක් තමන්ගේ තියෙන ආත්ම විශ්වාසය මත පදනම් වෙලා කරන දෙයක් ඕක ඇත්තටම. හරි. දැන් මෙතනින් මම මාලින්කට යනවා. ඇත්තට මේ තමයි මාලින්කට මම යොමු කරන අවසාන ප්‍රශ්නේ. දැන් අනපේක්ෂිත අවස්ථාවලට මුහුණ දීම. දැන් මම මේ ප්‍රශ්නේ අහන්න මට හේතු වෙච්ච ප්‍රධානම හේතුව තමයි මේ COVID-19 මේ තියෙන වසංගතයත් එක්ක අපි ලෝකයක් හැටියට මේ මුහුණ දීලා තියෙන මේ බරපතල ගැටලුව. දැන් අපි කවුරුත් හිතියේ නෑ ගිය අගෝස්තු වල විතර වෙද්දී මෙන්න මෙහෙම දෙයක් වෙයි. ඊට පස්සේ අපි ඔක්කොම අවුරුද්දක් විතර ගෙදර ඉඳී. ඊට පස්සේ 2020 කියන්නේ මේ ගෙදරටම කොටු වෙච්ච එහෙම නැත්නම් මේ හරි අපහසුයෙන් ගෙවපු කාලයක් වෙයි. දවසම මේ මොකද්ද මූණ වැහෙන්න ෆේස් මාස්ක් දාන් ඉදී කියලා කවුරුත් හිතුවේ නෑනේ. දැන් එතකොට ව්‍යවසායකෙක් හැටියට අනපේක්ෂිත අවස්ථාවලට මුහුණ දෙන්න කරන්න පුළුවන් දේවල් මොනවාද? දැන් මම සම්බන්ධ වෙලා ඉන්න ව්‍යාපාරයත් ඉතා තදින්ම මේකට මුහුණ දීලා සෑහෙන්න අමාරු තත්වයකට පත් වෙච්ච නිසා මට මේ ගැන යම්කිසි අත්දැකීමක් තියෙනවා. ඒකේ කොටස් දෙකකින් මම බලන්නේ. එකක් තමයි නායකත්වය. දැන් අවිනිශ්චිත හරි අනපේක්ෂිත තත්වයකට මුහුණ දීමේදී නායකත්වය තමයි වැදගත්. ඒ කියන්නේ මෙතන නායකත්වය කියලා කියන්නේ ඒ ව්‍යවසායකයා පමණක් නෙමෙයි. මේ වෙලාවේ මොකද දැන් අපි කතා කරන්නේ ක්‍රයිසිස් එකක් වගේ එකක්නේ. ඔව්. ඉතින් එතනදී අපි හිතමු දැන් ඒ ඔන්ටර්ප්‍රනර් ඉන්නවා. ඒ එක්කම ෆයිනෑන්ස් මැනේජර් ඉන්න පුළුවන්. HR හෙඩ් කරන එකනා එක එක ෆන්ක්ෂන්ස් වල ඉන්න පුළුවන් මැනේජර්ස්ලා. ඒගොල්ලොන්ගේ නායකත්වය තාමත් වැදගත් මේ වගේ වෙලාවක. මොකද මේකට කොහොමද මුහුණ දෙන්නේ? මොකද මේ වගේ ලොකු සේවක කණ්ඩායමක් එක්කනේ යන්නේ. එම්ප්ලොයිස්ලා ගන්නකුත් ඉන්නවා. දැන් ස්ටාර්ට්අප් එක ගන්න පොඩි කණ්ඩායමක් වෙන්න පුළුවන්. හැබැයි SME එක ඉන්න පුළුවන් සාමාන්‍යයෙන් ලොකු සේවක ප්‍රමාණයක්. ඉතින් එතනදී මේකට මුහුණ දෙනකොට ෆයිනෑන්ෂලි මූල්‍යමය වශයෙන් අපි කොහොමද මේකට හරියට මුහුණ දෙන්නේ කියලා අමුතුම ප්ලෑන් එකක් ගහන්න ඕනේ. දැන් සාමාන්‍ය වෙනදර ගහන මූල්‍ය සැලසුම නෙමෙයි. ඒකම HR හෙඩ් කරන එක්කෙනා කොහොමද හරියටම සේවකයෙක්ව දැන් බලාගන්න. ඒගොල්ලෝගේ මානසිකත්වය වැටලා තියෙන්නේ. ඒක යම්කිසි මට්ටමක තියාගන්නේ කොහොමද? ඒක එක පැත්තක්. නායකත්වය කියන එක ඕනම එක ස්ටාර්ට්අප් එකක් වුණත් SME එකක් වුණත් ලොකු ආයතනයක් වුණත් ඒක වැදගත්. ඊට පස්සේ අනිත් එක තමයි දැන් අර ඇජයිල් බිස්නස් මොඩල් එකක් කියලා අපි කියන්නේ. පවත්වාගන්නේ කොහොමද? දැන් මේකට ස්ටාර්ට්අප් එකක් නම් ලීන් ස්ටාර්ට්අප් කියලා තියෙනවා. දැන් ඒක වෙනම විෂයක් වශයෙන් දැන් එනවනේ. ඒක ඉතින් කරන්නේ ඒ ස්ටාර්ට්අප් බිස්නස් එක යම් කිසි මට්ටමක එස්ටැබ්ලිෂ් වෙනකන් බොහොම ෆ්ලෙක්සිබල් විදියට අවම ඉන්වෙස්ට්මන්ට් එකෙන් පවත්වාගෙන යෑමේ ක්‍රියාමාර්ගය. ඒක ගැන ඉතින් මම කතා කරන්න යන්නේ නැහැ. ඒක ඒ විදිහට යන්න පුළුවන් නම් හොඳයි.
අනිත් එක තමයි දැන් ඕනම ව්‍යාපාරයක අපි බලන්න ඕන මොන වගේ සිනාරියෝස් මොන වගේ ඉස්සරහට මොන වගේ ඒවද වෙන්න පුළුවන් කියලා දැන් මම හිතන්නේ ප්‍රියංකදත් ඒක ගැන කතා කරා ඉස්සෙල්ලා එක සිනාරියෝස් වලට අපිට තියෙන්න ඕන හැම සිනාරියකටම සැලැස්මක් තියෙන්න ඕන. ඔව්. ඒ කියන්නේ මූල්‍ය සැලැස්මක් HR පැත්තෙන් බිස්නස් ස්ට්‍රැටජි එක මොනවද වෙන්න පුළුවන්ද මෙහෙම වුණොත් මේ වගේක් වෙන්න පුළුවන්. එතකොට ඒකට මොකද කරන්නේ? දැන් මේ ඔක්කොම වෙලා අපි ඉතින් කවදාකවත් ප්ලෑන් කරලා තිබුණේ නැහැ කොවිඩ් වගේ එකකට. හැබැයි ඒත් ඉතින් එතනදී නායකත්වයේ ඉස්සරහට ඇවිල්ලා ඒ වගේ සැලැස්මක් ඉක්මනටම ඒ කියන්නේ සති කිහිපයක් ඇතුළත හරි කරගන්න පුළුවන් නම් දැන් මෙතනදී උනේ සමහර අපේ වගේ ව්‍යාපාරවල සතියෙන් සතිය ඒක තත්ත්වය වෙනස් වුණා. එතකොට ඉක්මනට සැලසුම් කළා නායකත්වය දීලා ඉක්මනට මේ ක්‍රියාමාර්ගයට බහින්න ඕන. ඉතින් මේකට කෙටියෙන් කියන්න පුළුවන් පිළිතුර තමයි කොහොමද බිස්නස් එක ෆ්ලෙක්සිබල් විදිහට පවත්වාගෙන යන්නේ මොකද මේ කොස්ට් එක කොහොමද අඩු කරගන්නේ මේ වගේ අවස්ථාවක අවිනිශ්චිත අවදානම් අවස්ථාවක ඒ කියන්නේ රෙවෙනියුස් නැහැ. ඒ කියන්නේ අපිට සේල්ස් එන්නේ නැහැ. එතකොට කොස්ට් එක කොහොමද අඩු අවම වශයෙන් පවත්වාගෙන යන්නේ? ඊට පස්සේ ආයි එනකොට බිස්නස් කොහොමද මේක කරගෙන යන්නේ? ඒ වගේ ප්ලෑන්ස් කරන්න මේ නොලෙජ් එක වගේම අත්දැකීමුත් අවශ්‍යයි. ඊට ලොකු ඉතාම වැදගත් එක තමයි එක ඒරියාස් වලට අපි දෙන නායකත්වය. අනිවාර්යෙන්. හරි. දැන් එතෙන්දී අපිට හුඟක් වැදගත් කාරණයක් එළියට ආවේ. මොකද මේ ෆ්ලෙක්සිබිලිටි එහෙම නැත්නම් අපි කොහොමද මේ ෆ්ලෙක්සිබිලිටි වගේම ලීඩර්ෂිප් කියන දේවල් කොහොමද වැදගත් වෙන්නේ විශේෂයෙන් මේ වගේ ගැටලු සහගත අවස්ථාවලට මුහුණ දෙනකොට අපි කොහොමද හැසිරෙන්නේ කියන එක. දැන් ප්‍රියංවදාට මම යනවා ප්‍රියංවදාගේ අවසාන ප්‍රශ්නයත් එක්ක. ප්‍රියංවදා මම ඔයාගෙන් අහුවොත් එහෙම මේ අපේ හුඟක් වෙලාවට අපි වැඩ කරන ස්ටාර්ට්අප්ස් එහෙම නැත්නම් සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යවසායකයන්ගේ අපි දැකලා තියෙන ගොඩක් ලොකු ප්‍රශ්නයක් තමයි ඒගොල්ලොන්ගේ ෆයිනෑන්ෂල් ලිටරසි එහෙම නැත්නම් මූල්‍ය සාක්ෂරතාවය. ඔබ උපදෙසක් දුන්නොත් එම කොහොමද මේ ෆයිනෑන්ෂල් ලිටරසි එහෙම නැත්නම් මූල්‍ය සාක්ෂරතාවය කියන එක වැඩි කරගන්නේ කියලා ඔබේ උපදෙස මොකක්ද? ආලෝක ඒක ඇත්තටම අපි මං හිතන්නේ පටන් ගන්න ඕනේ අවුරුදු 20න්වත් 30න්වත් කියලා නෙමෙයි. ඒක අපි ගොඩනගන පොඩි කාලේ ඉඳන් දරුවෙක්ව හදන වටපිටාවේදී අපි දැකලා තියෙනවා අපේ අම්මා තාත්තා කොහොමද ගෙදර පවුලේ වියදම මැනේජ් කරන්න කියන එක. එතනින් ඉගෙන ගන්න දේ අපි ඒක අපි අපේ උසස් අධ්‍යාපන කටයුතු කරන ගමන් රස්සාවක් කරන ගමන් අපි පුරුදු වෙනවා අපේ ෆයිනෑන්ස් එක මැනේජ් කරන්න. පර්සනල් ෆයිනෑන්ෂල් මැනේජ්මන්ට් කියන එක. ඔන්ටර්ප්‍රිනියර් කෙනෙක්ට ස්ටාර්ට්අප් එකක වැඩ කරන කෙනෙක්ට මේක අත්‍යවශ්‍ය ස්කිල් එකක්. තමන්ගේ පර්සනල් ෆයිනෑන්සස් දන්නවා නම් තමන්ගේ පැවැත්මට අවශ්‍ය කරන දේවල් මොනවද? ආදායම සහ වියදම මොනවද? මං කොච්චර මගේ ලෙවල් එකකින් ස්කේල් කරගන්න පුළුවන් කොහොමද? මං වැඩ කරන තැන රස්සාව නැති වුණොත් මට ජීවත් වෙන්න පුළුවන්ද? එහෙම නැත්නම් මට හම්බ වෙන හැම සතේම ලෝන් අරගෙන නම් ක්‍රෙඩිට් කාඩ් එකට මම සම්පූර්ණයෙන්ම ණය වෙලා නම් අනවශ්‍ය විදියට මගේ හිත ඔය තියෙන ඩිස්කවුන්ට්ස් වලට ඩීල්ස් වලට අනිත් එන හැම ට්‍රෙන්ඩ් එකකටම යනවා නම් මම පර්සනලි මුලින්ම අහන්න ඕනේ මම ස්ටාර්ට්අප් එකක් කරන්න තරමට ගැළපෙනවාද කියන එක. ඒක පළවෙනිම දේ. මොකද ෆයිනෑන්ෂල් මැනේජ්මන්ට් කියන එක ගත්තාම ඒක හරිම ටෙක්නිකල් ඒරියා එකක්. ඒකෙදි අපි ඉගෙන ගන්න පුළුවන් accounting and finance දෙකම ගත්තාම ඒවට අදාළ වෙච්ච නීතිමය ස්ටෑන්ඩඩ්ස්, regulations, principles ඒ වගේ දේවල් ගොඩක් තියෙනවා. ඉතින් එතකොට ඒක ප්‍රැක්ටිකල් නෑ ඔන්ටර්ප්‍රිනියර් කෙනෙක්ට ස්ටාර්ට්අප් එකකට ඒ දේවල් ඔක්කොම දැනගන්නවා කියන එක. පටන් ගන්න පුළුවන් නම් අපිට පර්සනල් ෆයිනෑන්ස් කියන තැනින් මගේ ආදායම් වියදම් මැනේජ් කරගන්න විදියටම මගේ බිස්නස් එකත් ඒ හා සමානවම කරනවා නම් අපි පටන් ගන්නේ පොඩියෙන් නම් මම හිතන්නේ ඕගනික් growth එකක් gradual growth එකක් කියන දේ. ඒ කියන්නේ එකපාරට අපිට මාසෙක දෙකක ආදායමින් අපි සතුටු වෙලා ගොඩක් සතුට වැඩි වෙලා ඊළඟට ඉස්සරහා දකින්නේ නැතිව හිතන්නේවත් නැති විදියට අපි පාවිච්චි කරන අපේ අපි වෙහිකල් එක අපේ බ්‍රෑන්ඩඩ් වොච් එකකට ෆෝන් එකේ ඉඳන් හැමදේම එකපාරටම අපි අප්ස්කේල් කරගන්න ලෙවල් එකකට යනවා නම් ඉස්සරහා දකින්නේ නැතිව ඒක ලොකු ප්‍රශ්නයක්. ඉතින් අපි කොච්චර බජට් එකක් හැදුවත් මම කිව්වා ඉස්සෙල්ලා බජට් එකක් අපි හදනවා නම් අපිට පුළුවන් වෙන්න ඕනේ බජට් එකේ අපේ වර්ස්ට් කේස් සිනාරියෝ එක මොකක්ද?
අපේ හොඳම සිනාරියෝ එක මොකක්ද කියන එක මේව කරගන්න. එතකොට එතනදී අපි හදන බජට් එකෙන් අපිට පුළුවන් වෙනවා කෑෂ් ෆ්ලෝ එකක් හදන්න. අපිට එන ආදායම සහ යන වියදම් ටික ප්‍රාග්ධන වියදම් ඇතුළුව අපිට අපි මේ ගත කරන කාලය තුලදී අවුරුදු 5 තුලදී අපිට බිස්නස් එකේ පැවැත්ම කොහොමද කියන එක තේරුම් ගන්න. ඉතින් සහ අපි ඉන්ටර්නෙට් එකට ගියොත් අපිට උමනා තරම් ඇති තරම් මැටීරියල්ස් තියෙනවා මේ සම්බන්ධයෙන් ගන්න ආලෝක. ඉතින් මම හිතන්නේ බැංක්ස් වල අපිට ගොඩක් entrepreneurs අර පුළුවන් බැංක් එකක් එක්ක හරිම closely වැඩ කරන්න. මොකද ගොඩක් වෙලාවට බැංක් එකක relationship manager කියලා ඉන්නවා. එතකොට ඒ relationship manager තමන්ගේ ගොඩක් business එකේ ඇත්තටම team member කෙනෙක්. දැන් මට ඒ වගේ experience තියෙනවා. මම බැංක්ස් එක්ක හරිම ළඟින් වැඩ කරලා තිනවා. අපි ඒ කියන්නේ ප්‍රශ්නයක් ආපම කොහොමද උදව් කරන්නේ? මොනවාද ඔයගලන්ට තියෙන options? අපිට කියන්න මේ තැනින් ගොඩ එන්න. මම long term loan එකකට යනවද? short term loan එකකට යනවද? නැත්නම් overdraft එකක් ගන්නවද? කොහොමද? නැත්නම් මට ඉස්සරහට සල්ලි ටිකක් වැඩියෙන් ලැබෙනවා. ඒ ටික මම කොහොමද invest කරලා තව අමතර ආදායමක් ගන්න? ඒ වගේ යම් ආයතන සහ අංශ තියෙනවා අපිට උදව්වක් ගන්න පුළුවන්, උපදෙසක් ගන්න පුළුවන් වෙන. ඉතින් හරිම කෙටියෙන් කිව්වොත් පුද්ගලයෙක් විදියට මම මගේ ඩිසිප්ලින් එක තියාගෙන පටන් ගන්න ගමන් අදාළ සපෝට් සර්විසස් ආයතන වලින් උපදෙස් අරගෙන අපිට මං හිතන්නේ හොඳ විදියකට ප්ලෑන් කරගන්න පුළුවන්. හරි. ප්‍රියංවද බොහොම ස්තුතියි. දැන් අපේ ප්‍රේක්ෂකයන්ට මම ආයසරයක් මතක් කරන්නේ අපි අද මේ කතා කරන දේවල් ගැන අපේ learn-to-startupxfoundry.com කියන අපේ වෙබ් අඩවියේ මේ හැම දෙයක් ගැනම අපි දක්වලා තියෙනවා. ඊට අමතරව අපි විශේෂයෙන් අද මේ කරපු සෙෂන් එකේ විශේෂයෙන් මේ කරපු අධ්‍යයනයේ අදාළ වෙන ටෙම්ප්ලේට්ස් වගේක්. ඒ කියන්නේ ඕගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන් මේක නොමිලේම අපි දෙන දෙයක්. ටෙම්ප්ලේට්ස් වගේක් අපේ මේ learn-to-startupxfoundry.com කියන අපේ වෙබ් අඩවියේ තියෙනවා. ඊට පස්සේ ඒව ඕගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන්. අනිත් එක ඕගොල්ලන්ට මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් ඒ ගැටලු ඕගොල්ලන්ට යොමු කරන්න පුළුවන් අපිට. ඊට පස්සේ අපි ඒ ගැටලු මේ අපේ ආපු සම්පත්දායකයන්ට යොමු කරලා ඉවරලා ඒගොල්ලොන්ගෙන් ගැළපෙන විදිහේ හරි පිළිතුරු ආයසරයක් ඕගොල්ලන්ට ලබා දෙන්නත් බලාපොරොත්තු වෙනවා. ඉතින් අද අපි මේ කතා කරේ financial management and financial planning. එහෙම නැත්නම් මූල්‍ය කළමනාකරණය සහ මූල්‍ය සැලසුම් කරණය පිළිබඳ. ඉතින් අද මේ වැඩසටහන වෙනුවෙන් මෙතනට ඇවිල්ලා අපිත් එක්ක දැනුම බෙදා හදාගත්ත මාලින් ගාල්සකුලරත්න මහත්මයාටත් ඒ වගේම ප්‍රියංවදා චන්ද්‍රරත්න මහත්මයාටත් අපි බොහෝම ස්තුතිවන්ත වෙනවා. ඊට පස්සේ අපි තව මේ වගේම වැඩසටහනකින් ඔබ ආයසරයක් හමු වෙනවා. බොහොම ස්තුතියි. ඔබ හැමෝටම සුබ දවසක්.